ආයුබෝවන් ඔයාලා මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නනේ කොහොමද ඔයාලා ෆෝන් එකෙන් YouTube channel එක හදන්නේ කියලා. ඔයාලා තාම ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතුපර subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා එයාට ඒට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලා මම වීඩියෝ දාපුවම ඔයාලා ගන්න notification එකක් එන්න ගන්න පුළුවන්. අද මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද YouTube channel එකක් හදන්න කියලා ෆෝන් එකේ. මුලින්ම ඔයගොල්ලන්ට YouTube channel එකක් හදන්න තියෙන Google Gmail account එක. ඔයගොල්ලෝ තාමත් Gmail account එක හදලා නැත්නම් ඔයගොල්ලෝ Google වලට ගිහිල්ලා type කරන Google sign up කියලා. Google sign up කියලා type කරාම ඔයගොල්ලන්ට create your Google account ඒගොල්ලෝ click කරලා ඔයාලට පුළුවන් Gmail account එක පහසුවෙන්ම හදාගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ YouTube එකට යන්න ඕනේ. YouTube එකට ගිහිල්ලා මෙන්න මෙතන වෙන්නවා ඔයගොල්ලන්ගේ තම ඔයගොල්ලන්ට account එකක් නැත්නම් ඔයාලට වෙන්නවා sign in කියලා. මේ account එකක් තියෙන sign මේක මගේ account එකක් වෙනවා. දැන් ඔයගොල්ලන්ට මෙතනින් account එකක් අර Gmail address එක තෝරන්න පුළුවන්. Gmail address එකේ account එක මෙතනින් ඔයගොල්ලන්ගේ Gmail address එකේ account එක තෝරන්න තියෙන්නේ. තෝරලා ඊට දැන් ඔයාගේ YouTube account එක වල මේ click කරන්න ඕනේ channel එක වල. ඊට එතකොට නම් ඔයාගේ channel එකේ නම ගන්න. ඔයාලට කැමති නමක් එතනට දෙන්න පුළුවන්. ඔයාගේ channel එකේ නම ගන්න එතන. ගහලා create channel කියලා දුන්නාම ඔයගොල්ලන්ගේ channel එකේ නම වැටෙනවා. දැන් පේනවා ඔයගොල්ලන්ගේ channel එකේ නම මෙතන වැටලා තිනවා. දැන් මේ තියෙන ඔයගොල්ලන්ගේ channel එක. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට මෙතන settings වලට ගිහිල්ලා මෙතන ඕන දෙයක් වෙනස් කරන්න පුළුවන්. අයමන් ඔයාගේ නම වෙනස් කරන්න පුළුවන් මෙතන. ඔයාගේ නම වෙනස් කරනවා නම් නම වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ ඕන දෙයක් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඊට පස්සේ ඔයාලට මෙතන add a description කියන එක උඩ ක්ලික් කරලා ඔයාලගේ channel එකේ description එකක් දාන්න පුළුවන්. description එක ලියන්න පුළුවන් මොකක් හරි. ඊට පස්සේ ඔයාලගේ channel එක නිකම්ම හැදලා ඉවරයි. ඔයාලට ඊට පස්සේ තියෙන්නේ YouTube video upload කරන්න තමයි channel එකට. මට ඊළඟ තව වීඩියෝ එකකින් පෙන්නන්නම් කොහොමද ෆෝන් එකෙන් YouTube වීඩියෝ අප්ලෝඩ් කරන්න කියලා. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට මම සමු කරනවා.